ආයුබෝවන් යාළුවනේ. ඔයාලව මගේ YouTube channel එකට මම සාදරයෙන් පිළිගන්නවා. මම අද කතා කරන්නේ කොහොමද ඔයාගේ ෆෝන් එකේ තියෙන data ඔයාගේ යාළුවා වගේ නැත්තම් කාගේ හරි ෆෝන් එකකට දෙන්නේ කියලා. මම ඔයාලට ෆෝන් දෙකෙම කරන දේවල් පෙන්වන්නම් තිර දෙක. මුලින්ම මම පෙන්වන්නම් ඔයා දෙන එක්කෙනා කරන්න ඕන ටික. ඊට පස්සේ පෙන්වන්නම් ගන්න එක්කෙනා කරන්න ඕන ටික. අපි වීඩියෝ එකට යමු. මුලින්ම ඔයා මේ ඔයාගේ උඩ තියෙනවා. ඔයා මේකේ මැක්සිමම් පවර් ටර්න් ඔන් කරලා තියුණොත් නම් ඔයාලට මේක කරගන්න බෑ. මෙන්න මෙහෙම තියෙනවා ඔයාලගේ. ඔයාලගේ මේක නැත්තම් මේක තියෙන්නේ මේ ඔයාලට පේන උඩ තියෙනවා. මම මේ කොටු කරලා පෙන්නන්නේ පැන්සලක් කොටුවක් ඇතුළට පැන්සලක් ගිහලා ඒක ක්ලික් කරන්න. මේ තියෙන බටන් ඕඩර් එක. ඔයාලගේ සමහර විට මෙන්න මෙතන personal hotspot මෙන්න මේ විදියට හරි මම අනිත් ෆෝන් එකේ මේ personal hotspot තියෙන විදිය පෙන්නන්නම්. මේක හොස්පොට් මොකක් හරි කියලා ඇති හොස්පොට් කියන වචන අනිවාර්යෙන් ඇති. ඒක මෙන්න මෙතනට අරගන්න. ඊට පස්සේ මේ ත්‍රිකෝණ ක්ලික් කරන්න නැත්නම් ඕකේ ක්ලික් කරන්න. මම personal hotspot on කරගන්න ඕනේ මුලින්ම ඔයා. දැන් හරි. දැන් මේක ක්ලික් කරගෙන ඉඳලා දැන් ඔයාලට මෙතන මේ වගේ තැනකට යයි. නැත්නම් ඔයාලා වෙන මම කියන්නම් අනිත් ෆෝන් එකේ මේ විදිහට තියෙනවා. මම එතරම් පෙන්නන්නම්. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන මේ personal hotspot settings කියලා. ඒක ක්ලික් කරනවා. මේකේ නම මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. මෙතන තියෙන ෆෝන් එකේ නම. දැන් මට දාත හැකි මෙතනට. එහෙම නැත්තම් shadow ඕන එකක් දාන්න පුළුවන්. මම දානවා MCP කියලා. මෙතන පාස්වර්ඩ් එකක් දෙය ගන්න පුළුවන්. ඔයාලට කැමති පාස්වර්ඩ් එකක් දෙන්න. මම දුන්නේ මගේ නමමයි. ඊට පස්සේ මේ save කියන බටන් එක ඔයාලට පේන උඩ තියෙනවා. ඒක ක්ලික් කරන්න. මම පොඩ්ඩක් මේ පාස්වර්ඩ් එක උඩ ක්ලික් කරලා තිබුණා හන්ද පොඩ්ඩක් අර වෙලා යනවා. ඔයාලා පාස්වර්ඩ් එක උඩ ක්ලික් කරන් ඉන්නපා නම උඩ ක්ලික් කරලා තියාගන්න අර ඊතලේ. එම් කරාම ඉක්මනට ලෝඩ් වෙනවා. දැන් මම එතනින් ලීව් වෙනවා. දැන් මම එහා පැත්තෙන් දාන්න අනිත් ෆෝන් එකේ ඉතිරේ. ඉතින් දැන් ඔයාගේ අනිත් ෆෝන් එක අරගෙන ඒකෙත් උඩ ගිහිල්ලා මේ Wi-Fi තියෙනවා ඔන් කරගන්න. ඊට පස්සේ Wi-Fi කියන බටන් එක ක්ලික් කරන් ඉදියාම ඔයාලට පේනවා මෙතන MCP කියලා තියෙනවා. මම අර කලින් එකේ නම MCP මම ක්ලික් කරනවා. පාස්වර්ඩ් එක අහනවා. මම ඔයාලා දැක්ක කලින් මම පාස්වර්ඩ් එක හොයාගත්තා. මගේ නමමයි තිබුණේ. කනෙක්ට් කරනවා මම. දැන් කනෙක්ට් වුණා. අප බලමු දැන් YouTube ගන්න පුළුවන්ද කියලා. YouTube open කරමු බලමු. දැන් මේ විදිහට YouTube open කරාම අපි දැන් මේක බලමු. ඔයාලට පේනවා. අපි දැන් ඕෆ් කරමු. Wi-Fi. දැන් ඉතින් ගිහින් ආයෙත් තියෙනවා. හැංගිලා තියෙන දෙයට අපි තමයි. දැන් ඔයාලට පේනවා මෙතන එහාට ලෝඩ් වෙන්නේ නැහැ. අර personal hotspot off කරපු ගමන් නැති වෙන්නේ ඒක. ඒ hotspot හින්දා තමයි YouTube බැලුවේ නැත්නම් මේක data නෑ. දැන් මම මේකෙන් personal hotspot on කරන හැටි පෙන්නන්නම්. මේ සමහර ෆෝන් වල මේ විදිහට පුළුවන්. ඔයා ඒකෙත් හැබැයි Wi-Fi නැත්නම් data serving mode එක on කරලා තියුණොත් මේක කරන්න බෑ. on කරලා මේ configure මේ මෙතන ඔයාලට පේනවා. configure mobile hotspot කියලා තියෙනවා. ඒක ක්ලික් කරන්න. මෙතන password එක තියෙනවා. show password කරාම මෙතන තියෙන password එක පේනවා. නම පේනවා. ඒක සේව් කරගෙන තියාගන්න. මේකේ අර කලින් විදිහටම තමයි අනිත් ෆෝන් එකෙන් කරගන්නත් ඕනේ අපි. දැන් මේ මොබයිල් හොට්ස්පොට් ඔයාලගේ ඔන් වෙන්නේ නැත්නම් ඒකට හේතුව Wi-Fi on කරලා නැත්නම් මේ මොබයිල් data උඩ ක්ලික් කරගෙන හිටියාම ඔයාලා මේ වගේ තැනකට ගෙනියන්නේ. මේ data saver කියන එක ක්ලික් කරලා මේක on වෙලා තියුණොත් ඔයාලගේ මේ මොබයිල් හොට්ස්පොට් on වෙන්නේ නැහැ. මේක off කරොත් on වෙනවා මොබයිල් හොට්ස්පොට් ඔයාලගේ.
එහෙනම් මම මගේ වීඩියෝ එක නවත්තනවා. දැන් ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.